මිල්කෝ ආයතනය කිසිම දවසක පෞද්ගලීකරණයකට කිරීමකට හෝ විකිණීමකට සිදු කරන්නේ නැහැ. විවිධ අයගේ විවිධ ප්‍රචාර තියෙනවා. මොකද අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මිල්කෝ ආයතනය සඳහා දැන් අවශ්‍ය කිරි ප්‍රමාණය මිලදී ගැනීමට කර්මාන්ත ශාලා කීපයක්ම තියෙනවා. ඒ වගේම තවත් අලුතෙන් කර්මාන්ත ශාලාවක් හැදෙනවා බඩල්ගම ප්‍රදේශයේ. ඒ වෙනකොට අපිට පුළුවන් වෙනවා දවසකට කිරි ලීටර් 106ක් විතර ප්‍රමාණයක් මිලදී ගැනීමට. බොහොම වගකීමෙන් කියනවා විශේෂ භාර ඇමතිවරයා හැටියට එහෙම විකිණීමක් හෝ පෞද්ගලීකරණයක් හෝ වෙනත් සමාගම් සමග ගිවිසුම් අත්සන් කිරීමක් සිදු වෙන්නේ නැහැ.